ආයුබෝවන් සාදරයෙන් පිළිගන්නවා TPM ගැන කතා කරන වීඩියෝ මාලාවේ 19 වන වීඩියෝට. අපි අද වීඩියෝෙන් කතා කරමු HACCP ගැන. මොකද්ද HACCP කියලා කියන්නේ? HACCP කියලා කියන්නේ Hazard Analysis Critical Control Points කියන එකට. ආහාරවල පවතින උපද්‍රව සහ අවදානම් අවම කිරීම සඳහා මේක බහුලව භාවිත කරනවා. තවත් විදිහකට කිව්වොත් HACCP කියලා කියන්නේ ආහාර නිෂ්පාදනය කරන අමුද්‍රව්‍ය වලින් සිද්ධ වෙන්න පුළුවන් ජෛවීය, රසායනික සහ භෞතික උපද්‍රව වලින් සුරක්ෂිත වීම සඳහා ගනු ලබන ක්‍රමානුකූල ප්‍රවේශයක්. මේක බලපානවා ආහාර නිෂ්පාදනයට. ඒ නිෂ්පාදන බෙදා හැරීමට සහ ඒවා පරිභෝජනයට අදාළව. මේක ඉතාම ප්‍රගතශීලී ක්‍රමයක් වෙනවා උපද්‍රව සම්පූර්ණයෙන්ම ඉවත් කරන්න සහ ඒවායෙන් හානි සිදුවීම වැළැක්වීමට. මේ HACCP පද්ධතියක් ගොඩනගන්න పూర్ව අවශ්‍යතා වැඩසටහන් ක්‍රියාත්මක කරන්න වෙනවා. పూర్ව අවශ්‍යතා වැඩසටහන් කියලා කියන්නේ පරිසරයේ උවදුරු එහෙමත් නැත්නම් හැසාඩ්ස් පාලනය කිරීමට සහ නිෂ්පාදනයේදී සිද්ධ වෙන්න පුළුවන් අපවිත්‍ර වීම වැළැක්වීම සඳහා සමාගම තුල ක්‍රියාත්මක කරන වැඩසටහන්. ඉතින් මේ නිසා අපිට පුළුවන් වෙනවා සෞඛ්‍ය සම්පන්න වැඩ පරිසරයක් ගොඩනගන්න. පාරිභෝගිකයන් වෙනුවෙන් හොඳ නිෂ්පාදනයක් සිදු කරන්න. මේ පූර්ව අවශ්‍යතා වැඩසටහන් වලට උදාහරණ විදිහට අපිට දක්වන්න පුළුවන් සනීප ආරක්ෂක ක්‍රියාපටිපාටි, පිරිසිදු කිරීමේ ක්‍රියාවලින්, පුද්ගලානුබද්ධ ක්‍රියාවලින් කුමක් හෝ තැනක වැරැද්දක් සිද්ධ වෙලා තියෙනවා නම් ඒක සොයා ගැනීමේ හැකියාව සහ නැවත ඒ නිෂ්පාදනය ගෙන්වා ගැනීමේ වැඩපිළිවෙලක් සහ පලිබෝධ පාලන වැඩසටහන් වගේ දේවල්. HACCP ප්ලෑන් එකක් ඩිවලොප් කරන්න කලින් සම්පූර්ණ කරගන්න ඕන කාර්යයන් කිහිපයක් තියෙනවා. මුලින්ම HACCP ගැන දැනුමක් තිබෙන කණ්ඩායමක් සකසන්න අවශ්‍යයි. ඊළඟට ඔවුන් හොඳ අවබෝධයක් ලබාගත යුතු වෙනවා නිෂ්පාදනය කරන ආහාර, ඒවායේ නිෂ්පාදන ක්‍රියාවලිය සහ එහි බෙදා හැරීම පිළිබඳව. ඊළඟ පියවර විදිහට ආහාරවල අපේක්ෂිත භාවිතය සහ එහි පාරිභෝගිකයන් පිළිබඳව හොඳ අවබෝධයක් ලබාගත යුතු වෙනවා. මේ ලබාගත් දත්ත වලින් ෆ්ලෝ ඩයග්‍රෑම් එකක් නිර්මාණය කිරීම තමයි ඊළඟ පියවර වෙන්නේ. මේ ෆ්ලෝ ඩයග්‍රෑම් එක පරීක්ෂා කරලා තහවුරු කිරීම තමයි අවසාන පියවර වෙන්නේ. මේ කියපු මූලික පියවර පහ සම්පූර්ණ කරාට පස්සේ අපිට යන්න පුළුවන් සුරක්ෂිත ආහාර නිෂ්පාදනයක් තහවුරු කිරීම සඳහා වන HACCP මූලධර්ම වලට. අංක 1 උපද්‍රව විශ්ලේෂණය කිරීම. එහෙමත් නැත්නම් hazard analysis එකක් කිරීම. අංක 2 critical control points තීරණය කිරීම. critical control points එහෙමත් නැත්නම් CCP තීරණය කිරීම. critical limits ඒ කියන්නේ තීරණාත්මක සීමාවන් ස්ථාපනය කිරීම. CCP කන්ට්‍රෝල් වෙන්නේ කොහොමද කියලා නිරීක්ෂණය කිරීමට පද්ධතියක් ස්ථාපනය කිරීම. පස්වෙනි පියවර තමයි මෙහෙම නිරීක්ෂණය කරගෙන යද්දී අපේ පාලනයේ නැති CCP මොනවද කියලා හඳුනා ගැනීම සහ ඒ සඳහා අදාළ ක්‍රියාමාර්ග ගැනීම. හැබැයි ඒ විතරක් මදි. පද්ධතිය නිවැරදිව ක්‍රියා කරනවද කියලා තහවුරු කිරීම සඳහා අවශ්‍ය ක්‍රියාවලින් සකසන්නත් අපිට සිද්ධ වෙනවා. අවසාන පියවර විදියට මේ හැම එකක්ම ලිපි ගොනු ගත කරන්න අවශ්‍ය වෙනවා. hazard analysis. අපි මේ පියවරේදී තිබෙන උපද්‍රව මොනවද කියලා හඳුනා ගන්නවා. ඔයාලා අපි මීට පෙර කරපු hazards ගැන වීඩියෝ බැලුවා නම් ඒ ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඒ වීඩියෝ ලින්ක් එකක් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. hazards ප්‍රධාන කොටස් තුනක් යටතේ වර්ග කරනවා. biological, ෆිසිකල් සහ කෙමිකල් විදිහට. බයොලොජිකල් හැසාඩ්ස් විදිහට අපිට හඳුනා ගන්න පුළුවන් අහිතකර බැක්ටීරියා, වෛරස් වගේ ශුද්ධ ජීවීන් සහ ඇතැම් පරපෝෂිතයන් වගේ දේවල්. ඒවායෙන් අපිට ඍජුවම උපද්‍රව ඇති වෙනවා. භෞතික උපද්‍රව වලට අයිති වෙනවා වීදුරු, ලෝහ, ප්ලාස්ටික්, ගල් කැබලි, දැව වගේ දෘಢ තියුණු වස්තුන්. හිතන්න මේ වගේ දෙයක් කෙනෙක්ගේ උගුරේ සිර වුණොත් හුස්ම ගන්න අපහසු වෙලා මරණය වුණත් ඇති වෙන්න පුළුවන්. ආහාර ගන්න අවස්ථාවක මේ වගේ දෙයක් හැපුණොත් දතක් වුණත් කැඩිලා යන්න පුළුවන්. කෙමිකල් හැසාඩ්ස් ඒ ශේෂ්ත්‍රය අනුව වෙනස් වෙනවා.
කෘෂිකාර්මික අංශය ගත්තොත් අනිසි පලිබෝධනාශක භාවිත හේතුවෙන් බැරලෝහ ශරීරගත වීම වගේ දේවල් දක්වන්න පුළුවන්. එතකොට අපි වැඩබිමක් ගත්තොත් එහිදී භාවිත කරන පිරිසිදුකාරක, ලිහිසිකාරක, මලකඩ වගේ දේවල් ඉවත් කරන භාවිත කරන රසායන ද්‍රව්‍ය, තීන්ත වගේ දේවල් ඍජුවම උපද්‍රව ඇති කරන්න පුළුවන්. ඊට අමතරව හිතුවොත් විවිධ ශාකවල සහ සත්වයින්ගේ විෂ ශරීරගත වීම අපිට මේ කොටසට දක්වන්න පුළුවන්. මේ උපද්‍රව ගැන නිවැරදි තක්සේරුවක් ගන්න නම් අපිට සිද්ධ වෙනවා ඒ ශේෂ්ත්‍රය ගැන විශේෂඥ දැනුමක් ඇති කරගන්න. හෝ එවැනි පුද්ගලයෙකුගේ සහාය ලබා ගන්න. මෙහිදී අපි මුලින්ම උපද්‍රවයන් මොනවද කියලා හඳුනා ගන්න ඕන. ඊළඟට ඒ මගින් ඇතිවෙන්න පුළුවන් අනතුර මොකක්ද කියලා ඇගීමකට ලක් කරලා බලන්න ඕන. ඒ විතරක් නෙවෙයි, ඒ උපද්‍රව නිසා පාරිභෝගිකයාට මොන මට්ටමක අනතුරක් වෙන්න පුළුවන්ද කියලා තීරණය කරන්න ඕන. ක්‍රිටිකල් කන්ට්‍රෝල් පොයින්ට්ස් තීරණය කිරීම. සරලවම කිව්වොත් අනතුරක් සිදුවීම වැළැක්වීම සඳහා පාලනය කළ හැකි තීරණාත්මක ලක්ෂයන් තමයි ක්‍රිටිකල් කන්ට්‍රෝල් පොයින්ට්ස් කියලා කියන්නේ. මේ ක්‍රිටිකල් කන්ට්‍රෝල් පොයින්ට් එකක් නිවැරදිව පාලනය කිරීමේදී අපිට පුළුවන් වෙනවා සමස්ත පද්ධතියේම ඒ දේ නිසා ඇතිවෙන්න පුළුවන් අනතුරු ඉවත් කරන්න. උදාහරණයක් විදිහට නිෂ්පාදනවලට එකතු වෙන්න පුළුවන් බැරලෝහ වගේ දේවල් සඳහා පරීක්ෂණ කිරීම සිදු කරලා ඒවා ඉවත් කරන්න පුළුවන්. එතකොට උෂ්ණත්ව පාලනය, රසායනික අපද්‍රව්‍ය එක් වෙනවද කියන දේ වගේ ගොඩක් දේවල් අපි මෙහිදී සලකලා බලන්න ඕන. ක්‍රිටිකල් ලිමිට්ස් ස්ථාපනය කිරීම. ක්‍රිටිකල් ලිමිට් එකක් එහෙමත් නැත්නම් තීරණාත්මක සීමාවක් කියලා කියන්නේ ආහාර සුරක්ෂිතතාව පිළිබඳව අනතුරක් ඇතිවීම වළක්වන්න හෝ ඒක සැලකිය යුතු මට්ටමකට අවම කරන්න. ජීව විද්‍යාත්මක, රසායනික හෝ භෞතික පරාමිතීන් පාලනය කළ යුතු උපරිම හෝ අවම අගයන්. මොනවද මේ පරාමිතීන්? උෂ්ණත්වය, කාලය, ආර්ද්‍රතාව, pH අගය, මේ වගේ දේවල්. කුමක් හෝ හේතුවක් නිසා මේ වගේ උපද්‍රව ඇති කරන්න පුළුවන් විදිහ පරාමිතීන් මේ සීමාව පැන්නොත් මොකක් වේද? අපිට සිද්ධ වෙනවා බලපෑමට ලක් වුණ හැම නිෂ්පාදනයක්ම පාලනය කරන්න. එහෙමත් නැත්නම් ඒක නැවත ගෙන්වා ගන්න. ක්‍රිටිකල් කන්ට්‍රෝල් පොයින්ට්ස් පාලනය සහ නිරීක්ෂණය සඳහා පද්ධතියක් ස්ථාපනය කිරීම. මේ පියවරේදී කරන්නේ ක්‍රිටිකල් කන්ට්‍රෝල් පොයින්ට්ස් අපේ පාලනය යටතේ තියෙනවද කියලා තහවුරු කරගන්න එක. සහ අනාගත භාවිතයන් සඳහා නිවැරදි වාර්තා තබා ගැනීමට සැලසුම් කරන නිරීක්ෂණ හෝ මිනුම් අනුපිළිවෙලක්. එතකොට අපි අවධානය යොමු කරන්න ඕන දේවල් තමයි අපි මිනුම් කරන්නේ මොකද්ද? අපි ඒක මිනුම් කරන්නේ කොහොමද? අඛණ්ඩව නිරීක්ෂණය කරන්න පුළුවන්ද? එහෙමත් නැත්නම් කොපමණ වාර ගණන්ද අපිට ඒක නිරීක්ෂණය කරන්න පුළුවන් වෙන්නේ? මෙන්න මේ වගේ දේවල්. මිනුම් කිරීමේ ක්‍රියාවලිය අපිට අවශ්‍ය වෙනවා පද්ධතිය අපේ පාලනය යටතේ තියෙනවද කියලා තහවුරු කරගන්න. එතකොට අපිට පුළුවන් HACCP ප්‍රෝග්‍රෑම් එකේ සඵලතාව කොහොමද කියලා බලාගන්න. මේ ක්‍රියාවලියේදී සාමාන්‍යයෙන් භෞතික මිනුම් හෝ නිරීක්ෂණ තමයි අපි භාවිත කරන්නේ. අපිට ඒක සිද්ධ කරන්න බැරි මට්ටමක් හෝ තත්ත්වයක් ඇති වුණොත් අවශ්‍ය වෙනස්කම් කරගෙන ඒ තොරතුරු ලබා ගන්න අපිට සිද්ධ වෙනවා. පාලනයේ නොමැති ක්‍රිටිකල් කන්ට්‍රෝල් පොයින්ට් සඳහා ගත යුතු නිවැරදි ක්‍රියාමාර්ග ස්ථාපනය කිරීම. අපි දන්න HACCP ක්‍රමය ප්ලෑන් කරලම තියෙන්නේ ඇතිවෙන්න පුළුවන් සෞඛ්‍ය උපද්‍රව හඳුනගන්න. ඒවා ඇතිවීම වළක්ව ගන්න හෝ අවම කිරීම සඳහා උපාය මාර්ග ඇති කිරීමට. කොහොම වුණත් ක්‍රිටිකල් කන්ට්‍රෝල් පොයින්ට් වල ඒ අදාළ ලිමිට් වලින් බැහැරවීමකදී ඒක නිවැරදි කිරීම සඳහා ගත යුතු ක්‍රියාමාර්ග මොනවද කියලා හඳුනා ගන්න අවශ්‍යයි. નિયમિત ප්‍රමිතියට අනුකූල නොවන නිෂ්පාදන බැහැර කිරීම කරනවාද කියලා තීරණය කරන එක, අනාරක්ෂිත නිෂ්පාදනයන් නොවෙන්න වග බලා ගැනීම සහ ගනු ලබන නිවැරදි කිරීමේ ක්‍රියාමාර්ග වාර්තා කිරීම අපි විසින් සිදු කරන්න ඕන. අංක 6. පද්ධතියේ ඵලදායීතාව තහවුරු කිරීම සඳහා ක්‍රියාවලින් ස්ථාපනය කිරීම. මෙහි ප්‍රධාන පියවර දෙකක් තියෙනවා. අපි හදපු සැලසුම නිවැරදිව වැඩ කරනවාද කියලා තහවුරු කර ගැනීම සහ HACCP පද්ධතියේ ඵලදායීතාව සහතික කිරීම. මීට අමතරව අපිට සිද්ධ වෙනවා අපේ පද්ධතියට කාලානුරූපීව වෙනස්කම් සිද්ධ කරන්න. ලිපි ගොනු ගත කිරීම. ක්‍රිටිකල් කන්ට්‍රෝල් පොයින්ට් වලට අදාළ දත්ත සහ තොරතුරු ඒවායේ සීමාවන් තුල ක්‍රියාත්මක වෙනවද කියලා ලිපි ගොනු ගත කිරීම තමයි
මෙහිදී මූලිකවම සිද්ධ වෙන්නේ නියාමන අවශ්‍යතා සපුරාලීම්, පද්ධතියේ වර්ධනය සහ ක්‍රියාකාරීත්වය පිළිබඳව වාර්තා කිරීම වගේ HACCP පද්ධතිය පවත්වාගෙන යාමට අදාළ වාර්තා උදාහරණ විදිහට දක්වන්න පුළුවන්. එතකොට HACCP වැඩසටහනක් ක්‍රියාත්මක කිරීමේ වාසි මොනවද? ආහාර සුරක්ෂිතතාව තහවුරු කිරීමේ ඊටාම ඵලදායී ක්‍රමයක්. අනාරක්ෂිත නිෂ්පාදනයන් සිදුවීමේ අවදානම අඩු කරනවා. පාරිභෝගිකයන්ට නිෂ්පාදන පිළිබඳව තිබෙන විශ්වාසය වැඩි දියුණු වෙනවා. තෘප්තිමත් සේවාවක් පාරිභෝගිකයන්ට ලබා දෙන්නත් පුළුවන්. ඒ වගේම අපේ පද්ධතිය ඊටම ඵලදායී පද්ධතියක් බවට පත් වෙනවා. විවිධ ශේෂ්ත්‍ර ඉලක්කගත කිරීම තුළින් පරීක්ෂා කිරීමේ ක්‍රියාවලිය වැඩි දියුණු කිරීම වගේ දේවල් දක්වන්න පුළුවන්. අපි අද වීඩියෝවේ කතා කරේ HACCP ගැන. එහෙමත් නැත්නම් Hazard Analysis Critical Control Points ගැන. අපි ඊළඟ වීඩියෝවෙන් හමු වෙමු. සුබ දවසක්.